वेदिकाव मत नवपरपुरे तवत् हदबंदी गियक एक करन्नट मे ऐरुम लबन्ने श्री लंका युद हमुदावे लांस कोर्पल नदीश सारंग We love.
නවපරපුරේ ගීතාවලියට හොඳ ජවයක් සමග දක්ෂතා දැක්වුවා. අපි බලමු විනිශ්චය මණ්ඩලයේ අදහස් කෙසේද කියලා මේ නවපරපුරේ ගීතාවලියට. එඩ්වඩ් ජයකොඩි විශාරදතුමනි. නදීෂ් පාවී යන්නම් නිදහසේ සුළඟේ. අර පොඩි කාලේ එක එක දේවල් හුළඟ යනකොට පුළුන් කෑලි කුරුළු පිහාටු එහෙම හුළඟ යනකොට අපි හරි ආසයි බලාගෙන ඉන්නේ අර වතුර බෝල සබම් බෝල එහෙම හුළඟේ පාවෙලා යනකොට අපි හරි ආසයි බලාගෙන ඉන්නේ ඒක අපේ මිනිසුන්ගේ හැටි අපේ හදවතේ හැටි දැන් ඔබත් අපිව ඒ හුළඟේ පා කරගෙන අරන් ගියා ඈතට ඈතට අරන් ගියා හැබැයි ඔබේ නිදහසේ සැහැල්ලුවේ පා කරපු දේ හරි ගැඹුරක් තිබුණා ඒකෙන් ගොඩාක් දේවල් ඉගෙන ගන්න තිබුණා ඒක නිකම් බලාගෙන ඉන්න පිහාටුවක් නිකම් පාවෙල යන එකක් නෙමෙයි ඒකෙන් ඔබ හොඳ පණිවිඩයක් දුන්නා ඔබේ ගායන හැකියාවේ ඒ පාවෙන පුළුන් රොදේ තිබුණා සැහැල්ලුයි හරිම හැබැයි ගැඹුරුයි සැහැල්ලුකම ඔබ මනවින් පාවිච්චි කළා මේ වේදිකාවේ කෙලින්ම මයික්‍රොෆෝනේ පවා ඔබ හරියට තුලනය කරගත්තා අර ශබ්ද පරිපාලක කෙනෙක් අවශ්‍ය නැහැ ඔබට එයාලා ඉන්න ඕනේ නමුත් ඔබට ඒ දැන් මම දැක්කා ඔබ ඒ ගීතයේ එක එක පේලි වල එක එක පාද වල අවසානයේදී ඔබම මයික්‍රොෆෝනේ තුලනය කරගන්නවා මේක ලේසි දෙයක් නෙමෙයි හැමෝටම පුළුවන් දෙයක්වත් නෙමෙයි ඒ ඔබට ඒක කොහෙන් ආවත් ඒක හරිම වාසනාවක් අනික මේ දැන් ඔබ මේ ගීතේ ඇත්තටම ජීවත් වුණා වේදිකාව ඔබේ කරගත්තා මේ ගීතයත් කසුන් කල්හාරයි ඉන්ද්‍ර චාපලේ නේ ඉන්ද්‍ර චාපයි නේ යුග ගීතයක් රොක් ස්ටයිල් එකට මේක ඉතින් හරි අපහසුයි ගායනා කරන්න ඔබ ඉතින් කිසිම අපහසුවක් පෙන්වුවේ නෑ අපට හැබැයි ඔබ මේ ගීතය ඇතුලේ පුදුම විදිහට ආවේගශීලීව ඒ ආවේගශීලීකමින් ප්‍රේක්ෂකයාගේ හිත රිදෙන්නේ සමහරු ගීත ගයනකොට ආවේගශීලී වුණාම ප්‍රේක්ෂකෙන්ට රිදෙනවා නිකන් හොම්බට දෙකක් ගහන්න හිතෙනවා ගිහිල්ලා එහෙම තියෙනවා හැබැයි ඒ ඔබේ ආවේගශීලී බව හරිම නියම් ධාරණය කරගන්න පුළුවන් ප්‍රේක්ෂකෙන්ට අපට දැනෙනවා දැනෙන්න ගීත ගායන්න පුළුවන් ඔබට ඒ තව කියාගෙන කියාගෙන ගියොත් ගොඩක් කියන්න දෙන මට හෙ ජැක්සන් හිටියනම් ඔබට දෙයි නියම ඇගෙයීමක් හොඳ තක්සේරුවක් දෙයි ජැක්සන්නුත් වෙනුවෙනු යශෝදා වෙනුවෙනුයි මම මේ කතා කරන්නේ අර හතරවෙනි පුටුවේ ඉන්න හතරවෙනි ආසනේ ඉන්න ප්‍රේක්ෂකයා වෙනුවෙනුත් කතා කරන්න හරිම ඉහළයි හරිම මොකද්ද දැනුණ අපේ හදවතටත් දෙයන්නේ විතයි ඉදිරියට යන්න. පාවෙලා පාවෙලා ගැඹුරු දේ ජනතාවට පෙන්වමින් ඉදිරියට යන්න. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි සර්. ඒ වගේම අද දවසේ ආරාධිත ශිල්පිනී උරේෂා රවිහාරි මහත්මිය ඔබගේ අදහස් මේ ගැයීම පිළිබඳව ඇත්තටම ඉතාමත් විශිෂ්ට ගායනයක් කියන්න පුළුවන්. මොකද මේ යුග ගායනයක් මේකත්. කසුන් ඉන්ද්‍රචාප ගායනා කරන මං හිතන්නේ මේ අපේ විරුවන් හරි කැමති අභියෝගයන්ට මුහුණ දෙන්න ඒක මේ වේදිකාවේදී මම දැක්ක දෙයක් මොකද ගීතවලින් වැඩිම ප්‍රමාණයක් යුග ගීත තමයි ඒකල ගායනයන් විදිහට ඉදිරිපත් කරන්නේ මං හිතන්නේ ඒ රණවිරුවන්ට තියෙන අභියෝගයන්ට මුහුණ දීමේ හැකියාව මනාව පිළිබිඹු කරනවා මේ ගීතවලින් මේ ගායනයත් ඒ වගේ ගායනයක් මං හිතනවා ඒ සාර්ථක राजपक्ष හැමදාම කියන වගේ එතුමා නිසා අපි ගීත ගායනා කරනවා එතුමාට ආදෙත් මම පින් දෙනවා ඉතින් ඇත්තටම මං හඳපු වැඩපු අම්මයි තාත්තට ගොඩක් පින් මට මේ වගේ හැකියාවක් ලබා දුන්නට ඉතින් ගෞරවනීය විනිශ්චය මණ්ඩලයට මම ස්තුතිවන්ත වෙනවා මාව සඳහා තුන් දෙනා දක්වා රැගෙන ආවට
मगे प्रेक्षक अंडवा श्रीलंकावासी श्रीलंका उदाहपति शीलम शीलम नीला मंगवा श्री उदाहपति वृंगलू इध मगे एक अणदारीमा अद विलिंग बलान अभी बलान दूर गुड़ी किसुदीतम मगे अंगे समान संबंध सर्ट किसुदी मैडम किसुदी अनु जवीर सिंह मैडम किसुदी मतलब सहाय बंद बैंड गीते गागर इंगड़क सदी मगे अंगे अंक आर आर एस हिस्तना अंक हेत्ता हेकिदर एस एम एस मेटे वन गेल अदर प्रेक्षक भूमि ඔබේ ප්‍රියතම විරුතරුව රණවිරු නදී සාරංගන මේ වේදිකාවේ තව දුරටත් ඔහුගේ හඬ අසන්නට ඔබ කැමතිනම් RRS හිස්තැනක් අංක 32 යොදා 7770ට හැකිතාක් ඔබගේ වටිනා මනාපය ඔහු වෙනුවෙන් පළ කිරීමට හැකියාව තිබෙනවා. එසේනම් සුබ පැතුම්.